රාජිත මහතා කියලා තිවුණා ගෝටාභය මහතා ජනාධිපති වුණොත් රෑට ඇවිල්ල ගෙවල්වල දොරවල්වලට රට්ටු කල්ලා මිනිස්සු අතුරු අන්වේ කියලා. මයි දන්න එතුමා කියන්නේ එතුමා විසින් මෙහෝපු ප්‍රාකල්ලිය කරපු කටයුතු. එතුමාගේ ප්‍රාකල්ලිය ක්‍රියා කරපු ආකාරය ගැන තොරතුරු තියෙනවා. බටලන්ද වාර්තාවේ තියෙනවා රනිල් ක්‍රියා කරපු ආකාරය ගැන. පුදුමයි මේ මිනිස්සුන්ට විරුද්ධව අපරාධ නඩු ගොනුනේ නැති එක. ඒ බටලන්ද වාර්තාව අනුව එළි වෙන කරුණු දිහා බලනකොට රනිල්ලාගේ බලයක් තියෙන කාලයක මේ රටේ මිනිස්සුන්ට තිබුණේ මොන වගේ නිදහසක්ද කියන එක ඉතාම හොඳින් අවබෝධ කරගන්න පුළුවන්. බටලන්ද වාර්තාවේ යුගයත් ප්‍රේමදාසලාගේ භීෂණ යුගයත් ඒකලා බලනකොට මහින්දගේ 2005 ඉඳන් 10ට තිබුණු 15ට තිබුණු ඒ යුගය අපට ඉතා උත්කර්ෂවත් නිදහස තිබුණු යුගයක් හැටියට පෙන්වන්න පුළුවන්.